තරුණ කාලේ වගේ දැන් එනර්ජි එක පොඩ්ඩක් අඩු වෙලා නේද? ටිකෙන් ටික අපේ වයස වැඩි වෙනකොට අපේ ශරීරයේ ශක්තිය, ඔයාගේ සෞඛ්‍යයට සම්බන්ධ තව දේවල් දවසින් දවස වෙනස් වෙන්න පටන් ගන්නවා. ඉතින් මම අද ඔයාට කියන්න යන්නේ ඔයාගේ ලයිෆ් එක එනර්ජටික්ව තියාගන්න පුළුවන් සොලියුෂන් එකක් ගැන. ඉතින් මේ සොලියුෂන් එකේ තියෙන විශේෂම දේ තමයි ඔයාගේ ජීවිතේ වැය වුණු ශක්තිය, බලය නැවත ලබා ගන්න පුළුවන් වීම. එන්ඩ්‍රසෝල් ප්ලැටිනම් ඉන්දුනීසියාවේ පරීක්ෂණාත්මකව නිපදවපු කම්ප්ලීට් සහ බැලන්ස් නියුට්‍රිෂන් සප්ලිමන්ට් එකක්. මේක ස්පෙෂලි ක්ලිනිකලි ෆෝමියුලේටඩ් කරලා තියෙන්නෙම ඒජින් පීරියඩ් එකේදී හෝ රිකවරි පීරියඩ් එකේදී ශරීරයේ සිදුවන පෝෂණ හිඟය පුරවන්න. ඉතින් මේ එන්ට්‍රසෝල් ප්ලැටිනම් ඉන්දුනීසියාවේ විතරක් නෙවෙයි ශ්‍රී ලංකාවේ කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨය මගිනුත් විද්‍යාත්මකව තහවුරු කරලා තියෙනවා. මේකේ තියෙන ඇඩ්වාන්ස් ප්‍රෝකෙයාර් ෆෝමියුලා එකේ ඇතුළත් වෙනවා හයි ප්‍රෝටීන්, ෆයිබර්, විටමින්ස් ඇන්ඩ් මිනරල්ස් වර්ග 22ක්ම. මේ ෆෝමියුලා එක ඔයාගේ ශරීරයට අවශ්‍ය පෝෂණය, ඒ වගේම බලය, ඒ වගේම ශක්තිය නැවත ලබා ගන්න උදව් වෙනවා. එන්ට්‍රසෝල් ප්ලැටිනම් එකේ 75ක් වේ ප්‍රෝටීන් අන්තර්ගත වෙලා තියෙන නිසා ඔයාගේ ශරීරයේ සෙල් රිපෙයාර් කරලා මසල් රිකවරි වේගය වැඩි කරනවා වගේම ඔයාගේ අස්ථිවල ශක්තිය වර්ධනය කරනවා. ඉතින් මේකෙන් ඔයාගේ ශරීරයේ මෙටාබොලිසම් එක උත්තේජනය වෙලා ඔයාට එනර්ජටික් සහ ඇක්ටිව් බවක් ලැබෙනවා. විටමින් C, E සහ සින්ක් මගින් ප්‍රතිශක්තිකරණ පද්ධතිය ශක්තිමත් වෙලා වයසට යාමත් සමග ඇතිවන දුර්වලතාවලට ස්වාභාවික ආරක්ෂාවකුත් ලැබෙනවා. ඒ වගේම ඔයාගේ අස්ථි සහ පේශිවල ක්‍රියාකාරීත්වය මනාව පවත්වාගෙන යන්න මෙම එන්ට්‍රසෝල් ප්ලැටිනම් හි විටමින් D සහ කැල්සියම් අන්තර්ගත වෙලා තියෙනවා. ශක්තිමත් බල සම්පන්න ජීවිතයක් ගත කරන්න අදම එන්ට්‍රසෝල් ප්ලැටිනම් try කරලා බලන්න.